ආයි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න ඉතින් නිවාඩුවක් හම්බ වුණා අපිට. අපි ඒකින්ද යනවාද පොඩි ගමනක්. ඔයාලත් යන්න අපිත් එක්ක. මෙන්න මේ පොඩි ගමනට. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහෙද යන්නේ කියලා. මේ බස් එකක් එනකන් ඉන්නේ අපි දැන්. හරි. ඔන්න ඉතින් මේ හරි නෙමෙයි. තාම බස් එකක් ආවේ නැහැ. තාම මේ බස් එකක් එනකන් කියලා ඉන්නේ. ඔන්න දැන් නම් හරි. දැන් නම් අපි හරියටම තැනට ආවා. අද අපි ආවා ගෝල් ෆේස් එකට. අපි කාලෙකට පස්සේ තමයි ආවේ. ඉතින් මේ පාර නිවාඩුවට අපි ආවා මෙන්න මේ ගෝල් ෆේස් එකට. ඉතින් අපි බලමු කොහොමද කියලා. මේක අපේ ඇත්තටම ගෝල් ෆේස් ආව පළවෙනි පාර. නේද? මෙච්චරද කොළඹ ඇවිල්ලා නේ වන්න ගෝල් ෆේස් ඇවිල්ලා නේ. අපිට ඇවෙන්නෙම නෑ ගෝල් ෆේස් එකට. ඔන්න ඔක අපේ ජීවිතේ ගෝල් මෙච්චර පැත්ත පළාතකට ඇවෙන්නේ නෑ බස් එකේ තමයි ඇවෙන්නේ. මෙච්චර කොළඹ ඇවිල්ලා ගෝල් ෆේස් ආව පළවෙනි පාර. සුදු කොණ්ඩේ අවුල් කරගෙන ඉන්න ඉස්සෙල්ලා කොණ්ඩේ බඳ ගන්න ඕනේ. මේ පිටපස්සෙන් තියෙන්නේ ICT රත්නදීප. ඒක හොටෙල් එකක්. යෝර් සයිස් හොටෙල් එකක්. Oops. Mother? I'll get a horse. Oh, wait. We had a gold face in there. We had a gold face in the neck in the neck. Don't miss you, no, but. How was it? සුදු මීට කලින් ඇවිල්ලා නැහැ නේ ගෝල් ෆේස් ඈ සුදුගේ පළවෙනි පාරනේ ඒවත් හැමදාම කොළඹ ගෝල් ෆේස් ඇවිල්ලා නේ එක සුදු එක එකන් ආවේ परिसर दूषण देखते मैं से जला देना प्लास्टिक बोतल बड़े सारी ada ada Port City हाँ Port City sudah Hah? Mau koron? Awak, kayaknya ini dia lah nih. Atau ini walher baik है क्या? ओले Jadi bahan kamu kakek ada. Ada di dalam sini kan di
ටිකල්ලි මේ ටයිම් එකට ගෝල් ෆේස් එකේ මේ මාරවුවක් තියෙන්නේ. මේ ඒවට හිතන්න බෑ මිනිස්සු මහ ගොඩක් ඉන්නවා. ඇත්තට අපිට නෑ හරි අමාරුයි. මේ අපි හිතුවා මේ අර ඔයාලා වීඩියෝ එක මුලින් දාගෙන නැද්ද මේ අර වඩේ කරත් අර කඩේ අර මේ ඒ වගේ මේ මෙතන වඩේ තියෙන ගෝල් ෆේස් එකේ ඉස්සරඩේ මේ අපි හිතුවා මේ ගිහිල්ලා ඉස්සරඩේ කලබන මේකේ ඇත්තට මේ පිරිසිදුභාවය ගැන එහෙම නම් අපි ලොකුවට දන්නේ නැහැ. මොකද මේ ෆස්ට් ටයිම් මේ ගෝල් ෆේස් එකේ ඇවිල්ලා ඉස්සරඩේ කන්න යන්නේ. ඉතින් ඒ ගැන අයිඩියා එකක් තියෙන කට්ටිය පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න කොහොමද කියලා. අපි කාලා බලමු ගෝල් ෆේස් එකේ ඉස්සරඩේ. गॉल फेस के लिए सो लिया का Kimberly isowade maskade touch this tiny kirimalu මම ඉන්නේ මොයි කිරි කෑල්ලක් එක්කනේ kiri අයි තාත්තේ kirimalu කියන්නේ නේ හොකාලේ හොලුවා kirimalu ටිකක් හදලා ඉන්දියාප්පයක් හදන් ரொம்ப நல்ல අපි දැන් ඔය යන කට්ටිය එතන sorry මොනේ ආරම්භ sorry යා අරන් එන උන් දැන් මං කොණ්ඩෙක් කන්න ඔය ඉසෝඩේ එකේ මේ ඉසෝඩේ එකේ 150යි නාන් රොටි එකත් 150යි අවුලක් නැහැ නේ තව ඉසෝඩේ ඉස්සෝ තිබ්බ මේ ඉස්සෝ පොඩි තුනක් දාලා ඒකත් 100යි මේකේ තනිකර ඉස්සෝ කපලා දාලා මේකේ තියෙන්නේ කන්න අර ග්‍රේවි එක දාන්න. සයිනේ. රසයි. අපි මේ කෑම කොහොමද කියලා දන්නේ අපිට රසයි. kanan oh sudah kalau pada balai kanan kecil rasai rasa bagaimana mewah tiru gulu belot dalin ගෝලු බෙල්ලේ නේ gulu belnya mudu belnya pilih kata sip kata dalin මේ කොහොමද හදනවද කියලා අපි දන්නේ
ඔන්න ඔහොම තමයි යාළුවනේ අපේ ගෝල් ෆේස් එකේ අත්දැකීම. ඉතින් ඔයාලත් මේ ගෝල් ෆේස් එකට ඇවිල්ලා කෑම කන ටිකක් පරිස්සම් වෙන්න දැක්කනේ ඉතින්. ඒක හින්දා ඉතින් අපි ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. එතකම් පරිස්සමට ඉන්න. අනිවාර්යෙන් subscribe කරපු නැති යාළුවෝ ඉන්නවා නම් subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙලාම ඉන්න. අපි ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න. bye.